ආයුබෝවන් New World YouTube channel එක සමග එකතු ඔබ සියලු දෙනාම බොහොම ආදරයෙන් පිළිගන්නවා. සෙම රෝගය සුවපත් කර ගැනීම සඳහා යොදා ගන්නා අත්බෙහෙතක් ගැන ඔබව දැනුවත් කරන්නයි අද අපි සූදානම් වෙන්නේ. ඕනෑම රෝගයක් වැඩි වෙන්නේ නැතුව පාලනය කරගන්න පුළුවන් නම් නැත්නම් එම රෝගය සුවපත් කරගන්නට පුළුවන් නම් කොච්චර දෙයක්ද? අතීතයේ සිට පැවැත්ගෙන එන පරිදි අත්බෙහෙත් කියලා කියන්නේ ඒ රෝගවලට ගම්මැසියන් යොදා ගන්න පුරුදු වෙලා තියෙන පහසුවෙන් හොයා ගන්න පුළුවන් බෙහෙත් වට්ටෝරු වලට. ඉතින් සෙම රෝගය කියලා කියන්නේ ලොකු පොඩි අපි හැමෝම අත්විඳින ඉතා කරදරකාරී ලෙඩක්. මෙම සෙම රෝගය ප්‍රත්‍යක්ෂ ලෙස සුව කර ගැනීමට කරන්න පුළුවන් හොඳම අත්බෙහෙත මොකක්ද කියලා අපි බලමු. ඉඟුරු, කොත්තමල්ලි, සුදුලූණු සහ බැබිල මුල් හොඳින් තම්බා දිනකට වරක් පානය කිරීම සෙම රෝගය සඳහා ඉතාමත් යෝග්‍ය බෙහෙත් වට්ටෝරුවක් බව හෙළ වෛද්‍යවරු සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයාලත් සෙම රෝගය නිසා කරදරකාරී අත්දැකීම් තියෙනවා නම් මේ බෙහෙත් වට්ටෝරුව පාවිච්චි කරලා සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අද ඔයාලට අපේ වීඩියෝ එකකින් ප්‍රයෝජනවත් දෙයක් ලබා ගන්න පුළුවන් වුණා කියලා අපි හිතනවා. ඉතින් මේ වගේ තව හොඳ වටිනා වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා අනිත් යාළුවන්ටත් බලන්න share කරන්න කියලා ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔයාලත් දන්න තවත් සෙම රෝගය සුවපත් කරන අත්බෙහෙත් වට්ටෝරු තියෙනවා නම් අනිත් අයටත් දැනගන්න පහලින් කමෙන්ට් කරන්න කියලා අපි ඉල්ලා සිටිනවා. එහෙනම් නැවත වීඩියෝ එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාටම ආයුබෝවන්.